පුංචි කතාවක් කියන්නද? සමහර විට මේ කතාව ඔයාගේ ජීවිතේට පොඩ්ඩක් හරි වැදගත් වෙයි. එක්තරා කාලයක් තිබුණා මගේ ජීවිතේ. බැහැයි කියන්න ඕනේ තැන්වලදී හා කියපු, නෑ කියන්න ඕනේ තැන්වලදී එහෙම නොකියපු. මට හිතුණා සමහර විට එහෙම කිව්වොත් ඒ කෙනාගේ හිත රිදෙයි. එහෙම නැතිනම් මගේ ගැන වැරදියට හිතයි කියලා. මං ඔයාගෙනුත් මේ ප්‍රශ්නේම අහන්නම්. අවංකවම මට උත්තර දෙන්නකෝ. මේ ජීවිත කාලය ඇතුළතදී නෑ බෑ කියන්න ඕනේ දේවල් වලට අනිත් කෙනාව සතුටු කරන්න කියලා හිතාගෙන කී වතාවක් නම් හා කියලා තියෙනවද? පහු කාලයකදී මං තේරුම් ගත්ත දේ තමයි අනිත් මිනිස්සුන්ව සතුටින් තියන්න මං මාව අසතුටින් තියලා. බෑ කියන්න ඕනේ තැන්වලදී බෑ නොකියපු, නෑ කියන්න ඕනේ තැන් තැන්වලදී නෑ නොකියපු හැම අවස්ථාවකම මං ඉඳලා තිබුණේ නොසන්සුන්කමකින්. බැරි දේට බෑ කියන එකත් නැති දේට නෑ කියන එකත් එක්තරා කලාවක්. ඒකත් හරි ලස්සනට කියන්න පුළුවන්.